Mami, dumasay na kakmi. Mangunin husmi hirala meray kiyala. Kundos tar mama na honda yan eh. Mata si ite gutalar dunna. Hane yage hode. Mata itro sali dunnit ne. Amma mata kiyan na bay. Mangko mari arandin on sali. Hane mahaluk virya. Oh mam virya tamay. Amme, metanin dan tago da duraya na tinanda. Oh putte, paik mangkar lagi ya tinang. Hey, bag sih mitra yan na pulau ambil. Amme, apa yang ada ya godak kini ada ya? Gimana mau balagan nih beri? Ane amme kian nko, eh ini amma kini ada ya, netan tata kini ada ya. Lasenai balanne, oya ge pemsina. Suga, kota nwa, kota nwa. Ada, ada, ada. Boleh terap buat ni. Ini matu. Ah, ada malu apa yang makan ni nevan. Suga, okey dah hebat buat mekai. Mele, anak malu. Oh, hege ama andurano. Ini matu hilu karano. Emana? Iya mal lulu hat kata dengan bapa. Ini matu ada kan? Ada tamai puas ni terap. Hok. Suga, anduran ni nanti murni tu nak kena apa? Murni tu nak kita nak kena ni kau mas? Ada payah net? Biru ni mesuga? Bukan ni murni tu nak kena apa? Kenapa? Ini naik kita kerana ini langgar. Mami, aku ni pasti ni ni. Naik ke kaki gua? Kaki kita ni yang ni. Kerjaya kebala tu, na. Mes hati ini nak kira. Samar bela, utara deh hitam ini indah beri na. Buti. Eh lama ini na skote dah anu putu dah ukuran puluan ni. Puluan beri nanti. Mal loko saya terkira balan nangko. Panti malah irati ini mana ngarang ni. Loko saya tergam inu a denda beri ni. Apo ni nanti? Loko saya anti mau jadi manusia. Khabar dah awak kat perhati perhati kerana, ne? Nenda kalau boleh novi indo ko, mangi perhati kerana dengan ko, ni nendi? Egalat ama awit ne ni? Awaham balamu ko? Balam balam indah harian ne lamio. Eno amai kira liyalah orang tibuna. Damai dina ti sekolah ko yang nat kira tibuna. Ekai mang bete kiuwe. Hari hari nendi, mangi enang eke hitam ahan nang ko? Nendi? Ihi mili kang hal harian ne ni? Ela main ke asim sahatikai, anit likuiditikai yone deh ini. Eva kerana beri pasai, isilam mangki apikalah hita, baik cikana tu. Hari hari ting, nendo ting, ogo tu ucer ke inti ganlo one, mangi ting nendo tu one dia kerla deh nama ne. Purtali ne tu ane badbi dalat ino gila kapa, mona katuh dagan. Mama maru ilu kata ane kian ne. Eva tama ibu deh mang. Never gilu na danger. Mama tu never puti pada. Nenek never tipu never puti. Oka paranya kata awak ni, heh? Deng oh na purasnya ak awat. Eka mangganangan ne. Joli e satu deng innoa. Eka tu mae gian never gilu na danger gila. Puta, isarai na kiwi. Pandi tak tano ki. Puti, amma kata gan ne, yan, yan. Yang ni buat ni. Mee nago, mam metening herla yang awa. Ohela istirahat gihil la, villa ibarunu tena. Mee ada herenne parat tinwa. Mee ada kiu? Mee ada kiu? Batkan ada betul, batkan ada betul. Dakunet, dakunet.
මාම ඔය අතින්ද බත් කන්නේ? ඔව් දකුණේ. ඒ ඔය දකුණ නෙමෙයි ඔය වම. ඈ පුතේ මං කිව්වේ මට හැම වෙලාවෙම වරදිනවයි කියලා. මට වමයි දකුණයි පැටලුණා. මේ නගෝ දකුණ අත පැත්තට නෙමෙයි වම් අත පැත්තට, වම් අත පැත්තට. බොහොම ස්තුතියි. අපි යනවා. මාමේ එහෙනම් මම යනවා. ආ ආ පුතේ ආ. චන්දහිමි නාමලේඛනේ අඩුපාඩු සකස් කරලා එවන්න කියලා දන්වලා තියෙනවා. හැමෝම තම තමන්ගේ ගෙවල් වල ඉන්න. වයස අවුරුදු 18 සම්පූර්ණ වෙච්ච අයගේ නම් හරියට ලියාපදිංචි වෙලා නැත්නම් ඒව නිවැරදි කරගන්න ඕනේ. අනේ මන් දන්නේ නැහැ ග්‍රාමසේවක මහත්තයෝ. මට නම් ඔය චන්දහිමි නාමලේඛන ලැයිස්තු වැඩක් නැහැ. මොකද මං අවුරුදු 20ක විතර ඉඳලා ඔය කාටවත් ඡන්දය දීලා නැහැ. හා හා එහෙම කියන්න එපා සිරිසේන. ඡන්දය කියන්නේ පුරවැසියෙකුගේ අයිතියක්. අපි ඒ අයිතිය නැති කරගන්න හොඳ නැහැ. ඒක තියෙන්න ඕනේ. මාත් අහලා නම් තියෙන හැම තමයි ග්‍රාමසේක මහත්තයෝ. ඒ වුණාට ඉතින් අපේ අයිතිය අපි පාවිච්චි කරලා අපිට මෙච්චර කාලයකට ලැබිලා තියෙන ඵල ප්‍රයෝජනේ මොකද්ද? අපි ඡන්දේ දානවා. ඡන්ද ගත්ත උදවිය නගර සභාවටයි ගම් සභාවටයි කවුන්සලයටයි ගිහිල්ලා සැප විඳිනවා. ඇසිලියෝ අපිට ඉතින් හැමදාම දුක තමයි. මහා ලොකුවට ඡන්ද අයිතියක් තියෙනවා කියලා කිව්වට ඔන්න ඕක තමයි රාලහන වෙන වැරැද්ද. සුගතන් උන්නැහැගේ කතාව සම්පූර්ණයෙන්ම හරිත් නෑ වැරදිත් නෑ. අපි ගම්වල මිනිස්සු. අපේ ඡන්දෙන් ඒ ආයතනවලට අපි නියෝජිතෙක් පත් කරගන්නේ අපේ ගම්වල වැඩ කරගන්න. ඒ පත් වෙලා යන අය තමන්ගේ යුතුකම හරියට ඉෂ්ට කළේ නැත්නම් අපි දැනගන්න ඕනේ ආයිත් පාරක් ඒ අයව ඒ තැන්වලට නොයවයි. හැයියට හරිලාලා අපි. අපි ඒ කාලේ ගම් සභාවලට ඡන්දෙන් යැව්වේ ගමේ උගත් බුද්ධිමත් වැදගත් උදවියනි. ඒකනි සුගතන් ගෝයෝ, ඒ කාලේ වෙද මහතුරු, දොස්තර මහතුරු, රෙජිස්ටර් රාලහමිල වගේ අයනේ ඔය තැන්වලට ගියේ. දැන් කෝ ඒවා දැන් නෑ. අපිත් වැරද්ද ඇසිලින් අපි දැනගන්න ඕනේ ඒ තැන්වලට සුදුසුම පුද්ගලයා යවන්න. ආ ඒ විතරක් නෙමෙයි, මේ ඡන්දහිමි නාමලේඛනේ නම තියනවා නම් ග්‍රාමසේවක සහතිකයක් නිකුත් කරන එකත් වඩා පහසුවෙන් කරන්න පුළුවන්. එතකොට ග්‍රාමසේවක මහත්තයෝ, ඔය ඡන්දහිමි ලැයිස්තුවේ නම නැත්තම් අපිට චරිත සහතිකයක්, ග්‍රාමසේවක සහතිකයක් එහෙම ගන්න බැරිද? නෑ නෑ පුළුවන්. මේ ඡන්දහිමි නාමලේඛනේ නම තියනවා නම් සහතිකයක් නිකුත් කරන එක වඩා පහසුයි. හැබැයි ඒ නැතිව වුණත් ටිකක් තව ලියකිවිලි එකතු කරගෙන අපිට සහතිකය නිකුත් කරන්න පුළුවන්. කොහොම වුණත් ග්‍රාමසේවක සහතිකයක් නිකුත් කරන්න ඡන්දහිමි නාමලේඛනේ නම තියෙන්න ඕනෑ කියලා අනිවාර්ය නෑ. ආ හොඳයි, එහෙමනම් කරුණාකරලා අද ආපු නැති අයටත් මේ පණිවිඩය දෙන්න. ඒකම දැන් ඔය ලබා දීලා තියෙන ෆෝර්ම කොලේ හරියට සම්පූර්ණ කරලා ලබන බදාදාට කලින් මට ලැබෙන්න සලස්වන්න. හොඳයි එහෙනම්. ගීත ඉස්කෝලේ හාමිනේ, ඔයගොල්ලෝ ගැන මට විස්තර කියලා තිබ්බේ. ළමයි දෙන්න ඇතුල් කරගන්න බැරි වෙන එකක් නෑ. පන්ති කාමර දෙකේම ඉඩක් තියෙනවා. අනේ ලොකු දෙයක් සර්. දැන් ඉතින් අපේ කාලේ ඉවරයිනේ. දරුවෝ දෙන්න ගෑස් දෙක පාවේ ගත්තා නම් ඇති. දරුවන්ගේ වාර්තාත් ඉතාමත්ම හොඳයි. දක්ෂ දරුවන්ට අපි ඉදිරියට යන්න උදව් කරනවා. සර් මේ එතකොට අදම මේ දරුවෝ දෙන්නව ඉස්කෝලට ඇතුළත් කරගන්නවද? අද ලියකිවිලි වල වැඩ ටික කරගන්න. හිටින් දම් ඉස්කෝලේ ඉන්න බැරිය. ඒක නෙවෙයි ගීත මිස්. මේ ළමයිගේ යුනිෆෝම් වල මොන හරි වෙනස්කම් තිබුණොත් ඒක හදාගන්න බෑ. සර් මම ඒක ඊයේ මේගොල්ලන්ට කිව්වා. මේ පුතාගේ ඇඳුමේ නම් ප්‍රශ්නයක් නැහැ. දුවගේ ගෞමේ රැලි වෙනස්.
මං අලුත් ගෞමම් මහන දීලා තියෙන්නේ. අද හවසට හම්බ වෙයි. ලසන්ති මිස්, ලසන්ති මිස්. ආ, මේ ළමයි දෙන්න ඇතුල් කරගන්න. මේ ෆයිල් එක ගන්න. එහෙනම් හරිනේ. නිසියාකාරව හෝරම ටික පුරවල අපිට බාර දෙන්න. ගීත මේ සුදව් කරා. හොඳට ඉගෙන ගන්න ඕනේ. තාත්තගේ නම්බුව රකින්න එක මේ දරුවන්ගේ වගකීම. මනුස්සය නැහැලු. දාලා ගිහිල්ලාලු. ලෝක රටේ කරක් දාලා කරක් දාලා අන්තිමට කෝපි කඩේ අතට ඉඟ ගත්තා. හෙප්පලයන්. අබුලින් උන්නේ හැට මුළු ගමේම ගිහිලා ප්‍රකාශ කරන්න හොඳම ප්‍රවෘත්තියක්. අනිත් එක කාට හරි අපහාසයක් කරලා සතුටු වෙන එක නෙවෙයි ඔහෙගේ තියෙන සතුට. මට සතුටු වෙන්න ඕන කමක් නැහැ කුරුංගයෝ. මට දුකර අහිංසක ඩිංගි මහත්තයාද? ඈ? ඩිංගි මහත්තයාද? ඔව්. අර මක්කටේ ඩිංගි මහත්තයා ගැන දුක් වෙන්නේ. අනිත් එක ඩිංගි මහත්තයා කොහොමද මේ කතාවට සම්බන්ධ වෙන්නේ? ඕකනේ කියන්නේ. මේ ඔය තලේ උරච්චි කර කර ඉඳලා හරියන්නේ නැහැ. රටේ ලෝකෙ සිද්ධ වෙන දේවල් ගැන අවධානයෙන් ඉන්න ඕනේ. ඔහේ දන්නවද? අපි ඩිංගි මහත්තයා ඉතින් අර ගෑනු කෙනාගේ පත්තේ යනවා. අනේ පව්. අහුවෙන්නයි යන්නේ. හැදුවද තව කතාවක්? මිනිස්සුන්ට කයි කතන්දර හදලා නිකන් පව් පුර ගන්න එපා බිලිගුන්නේ මේ නහින දෙන කාලේ. මං හදපු කතාවක් නෙමෙයි. මුළු ගමම දන්නවා. ඩිංගි මහත්තයා තෑගි බෝ කරගෙන ඒ ගෑනු මනුස්සයා බලන්න නිතරම යනවා. මං මෙව්වා කිව්වයි කියලා මට ලැබෙන වාසියක් තියනොත් මගේ වචන නාස්තියනක විතරයි. මගේ යුතුකම මේ වගේ සිද්ධියක් වෙනකොට ඔහෙ වගේ දැනුමුත්තේ උට කියලා ඩිගි මහත්ත වැටෙන්න යන අමාරුවෙන් බේරගන්න. නන්නත්තාරේගේ ගෑණෙකුට ඩිගි මහත්ත පැටලිලා අමාරුවේ වැටෙනවට ඔහෙට කමක් නැත්තම් මට බබ ඕන එක ඕන එක. ඔක් සරුංගලේ මාමේ. අපි තාත්තා ඉන්නකොට මට මේ වගේ සරුංගල් හදලා දෙනවා. පේරගෙඩිය කඩාගෙන ආවේ අපේ වත්තේ ගහෙන්. ලේනා ඇවිල්ලා පේරගෙඩිය කන්න හදනකොට මං ඌ එලවල පේරගෙඩිය කඩාගෙන ආවා. ලේනා එලවපු එක පවුනේ ඩිංගි මාමේ. ලේනන කොහොමයි පුතේ පවු වෙන්නේ? ලේන්නුන්ට කන්න ඕන තරම් පළතුරු ගස් තියෙනවා. එහෙව් එකේ මගේ පේරගෙඩිය කන්න ආවේ මොකටද? මාමේ ගස්වල ගෙඩි හැදෙන්නේ සත්තුන්ට කන්න. අපේ එක උදුර ගන්න එක නරකයි. මා පඬිත කතාවක් නේ පුතේ. මගේ වත්තේ ගස් හිටෙව්වේ ඒකේ පළතුරු හැදුනම මට කැමති කෙනෙකුට බෙදලා දෙන්න. හරියයි. ලේනුන්ට ගන්න නෙවෙයි. මේ හරි ඒකෙන් වැඩක් නැහැ. මේක අරගෙන ගිහිල්ලා අක්කටත් කෑල්ලක් දීලා බෙදාගෙන කන්න හොඳේ පුතේ. පුතේ තාත්තා මතක් කළා ඇඬුවානේ. ඈ පුතේ ඇත්තයි මේ කියන්නේ පුතාලා දාලා තාත්තා ගියයි කියලා. මං යනවා මාමේ. හා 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 පුතේ පරිස්සමෙන් ඈ. මේකේ ඉන්න එවුන්ට ඉස්පාසුවක් නැහැ. කාගේ හරි ආයාදෝෂයක් හොයලා කටකතා පතුරවනක. උඹ නාරයිටා මං ඔකුගේ කටවල් වහන්නම්කෝ. නැන්ද අපි ඉන්න ගමේ මිනිසුත් එක්ක රණ්ඩු සරවල්ලට යන්න එපා. මං ඕන්නම් ආයුන්නු දිහාවටම යන්න. ආ එහෙම කොහමද? මුංගේ කටවල් වලට බෑ අපිට ජීවත් වෙන්න පුළුවන්ද?
මේ ළමයි දෙන්න ඉස්කෝලේකට දාලා අලුතෙන් ජීවිතයක් පටන් ගන්න හදපු එකේ ඒ තියපු අරිය පස්සට ගන්න හිතන්න එපා. මං කොහොමද නැන්දේ ගමේ මේ වගේ කතාව කහගෙන තවත් ඉන්නේ? අනික මේ දරුවෝ පව්. ඉස්කෝල ළමයිලුත් මුන්ට විහිළු කරාවේ. ඒවා සේරම මන් අතර කරන්නකෝ. උඹ නාඩ හිටහන්කෝ. ගෑනු අපිට තමයි ලෝකේ හැම අපවාදයක්ම ඉන්නේ ළමයෝ. ඒවට මූණ දෙන්න අපි පුරුදු වෙන්න ඕන. මං හැම ප්‍රශ්නයක්ම විසඳන්න. උඹ නාඩ හිටහන්. හාමිනේ හාමිනේ කඩේ කවුරුත් නැද්ද? දුවේ කෝ මල්ලි? මල්ලි මේ සරුංගලයක් අරන් ගියා. සරුංග මල්ලිද තමයි මේ සේරම ප්‍රශ්න. වරෙන් යන්න හොයන්න. අක්කේ, ආ මේ පෙරගෙඩියෙන් කෑල්ලක් කහලා මටත් භාගයක් දෙන්න. ෂා හොඳට ඉදිලා. කොහෙන්ද මේක? ඩිංගි මාමා මට දුන්නේ. කන්න එපාක විසිකරම. බහින්ද තමයි මේ සේරම කයි කතන්දර. විසිකරන්න එපාක. මට ඩිංගි මාමා දුන්නේ මෙහෙ දෙන්න. ඔබට මේ පෙරගෙඩිය ලකුයි. මට පාර බැහැල යන්න නෑ. ගමේ මිනිස්සු කයි කතන්දර කියනවා. බහින්ද තමයි මේ සේරම. මම මොකද්ද අම්මට කරපු වරද? ඇයි මට බයින්නේ? ඊට පස්සේ මිනිහත් එක්ක කතා කළා අහුනෝ. මම ඔබ කෝතුමස් කරනවා. ඒක හරි කතාවක්නේ. ඩිංගි මාමට කොච්චර ආදරේද? ඒ මාමා හරි හොඳයි. මං දැන් ඔබට සැරයක් කිව්වනේ. ඔබට ආයෙ කියන්නේ. පලයන් ගෙදර. පලයන් ගෙදර. මෙදි මෙදි පල ගෙදර පල ගෙදර පල. ඔම්මේ ගෙදර පල. පලයන් ගෙදර. පල පල. ආයෙත් පල. ඔම්මේ. පුතේ. අම්මේ ඩිංගි මාමටත් කියන්න මාත් එක්ක කතා කරන්න එපා කියලා. මට බෑ පිට මිනිස්සු හදන්න. උඹට මං කියන තාලෙට ඉන්න බැරි නම් අපු ගමට එන්න ලෑස්තිය. ඇයි නගෝ මොකෝ මේ? ඩිංගි මහත්තයෝ අපිට අපේ පාඩුවේ ඉන්න දීලා ඔහෙ පැත්තකට වෙන්න. මට තේරෙන්නේ නැහැ ඔහේ මේ මොනවද කියන්නේ කියලා. මම ඩිංගි මාමත් එක්ක යාළුවෙක් කියලා අපේ අම්මා මට බයිනවා. ආ මේ සරුංගලේ මට එපා. මං ආයි ඩිංගි මාමත් එක්ක කතා කරන්නේ නැහැ. පවුල ආපහු යන්නේ නැහැ නෑ රාලහමි. නවතින්න ආපු හින්දා තමයි චන්දලා ඉස්තුට නම දැම්මේ. කොහොමද නම දාලා තියෙන්නේ? RMB කුසුමරතා. මේ පුරුෂයද ස්වාමි පුරුෂයද? ගමේ කටහැකරෙවුන්ගේ කටවල් වැහෙන්නත් එක කමු හොඳ මගුලක්. මනමාල මහත්තයා එහෙම නැත්නම් ආවේ නැද්ද? මේ ඉන්නේ මනමාල මහත්තයා.